මීට වසර 20කට පමණ පෙර මේ අටුවැහිලිනිය නවාතැන් ගන්න ප්‍රධාන නගරය බවට පත් වෙලා තිබුණේ රත්නපුර නගරය. නමුත් මේ වෙන විට රත්නපුර නගරයට වඩා විශාල ගහනයක් අපිට මතුගම නගරයේ දකින්න ලැබෙනවා. අපේ රටේ ඉන්න සුප්‍රකට කුරුළු නිරීක්ෂකයෙකු වන ජගත් ගුණවර්ධන මහතාගේ වාර්තාවන්ට අනුව මීට අවුරුදු 15කට පමණ පෙර මේ අටුවැහිලිනියන් විශාල ගහනයන් නුගේගොඩ, ඒ වගේම රත්මලාන මැලිබන් හන්දිය, බෙලෙක්කඩේ හන්දිය, ඒ වගේම ඇහැලියගොඩ, ඒ වගේම ඇඹිලිපිටිය වගේ ප්‍රදේශවලින් වාර්තා වෙලා තියෙනවා. නමුත් මේ කාලේදී, මෑත කාලේදී එලෙස විශාල ගහනයන් එම ප්‍රදේශවලින් වාර්තා වෙන්නේ නැහැ. පහුගිය අවුරුදු 10ක තුල මගේ නිරීක්ෂණයන් අනුව මේ වන විට වැඩියෙන්ම මේ අටුවැහිලිනියන් වාර්තා වෙන්නේ මතුගම නගරයෙන්.